back to my YouTube channel Chi Vibes. ඔන්න ඉතින් අදත් මම ගෙනල්ලා තියෙන ඔයාලා කැමතිම රෙසිපි එකක්. ඒ තමයි කොහොමද ඉන්දියාප්ප කොත්තු ගෙදරදීම හදාගන්නේ කියලා. ඉතින් අපි ගිහින් බලමු. හරි දැන් ඔයාලා දන්නවා මොනවද ඕන ingredients කියලා. අපි බලමු. මේ තියෙන ඉන්දියාප්ප මේවා නම් ඇත්තටම මම කඩින් ගත්තේ. ඊට පස්සේ මම chicken අරගෙන තියෙනවා. ඒක පොඩි කෑලි වලට කපාගෙන. මොකද මම chicken ඉන්දියාප්ප කොත්තු එකක් හදන්නේ. ඊට පස්සේ ඒකට ඕනේ සුදු ලුණු ආයි ඉන්දියාප්ප එකකට ඕනේ අපිට සුදු ලුණු කරපිංචා සේර කැරට් ග්‍රේට් කරලා තියෙනවා ලීක්ස් උත් ඉනියට ලියාගෙන තියෙනවා මේ තියෙන්නේ chili paste එක හදන්න ඕන මික්ස්චර් එක ඒක කොහොමද හදාගන්නේ කියලා ඔයගොල්ලෝ මගේ කලින් වීඩියෝ එක ගිහින් බලන්න. ආය අපිට පොල් තෙල්, ඇස්රා, බිත්තර අනිත් 3-5 ಜಾති. ඉතින් අපි මුලින්ම ලිප ඔන් කරගෙන ඒකට පොල් තෙල් දාමු. මුලින්ම මං කියලා දෙන්නම් chicken එක කොහොමද හදාගන්නේ කියලා. මොකද chicken එක තැම්බෙන්න ටිකක් වෙලා යනවානේ. ඒ නිසා අපි මුලින් chicken එක හදාගමු. මම අවශ්‍ය ප්‍රමාණයට තෙල් දාගත්තා. මද ගින්දරේ මේ ටික හදාගන්න. ඒ කියන්නේ ටෙම්පරාදු කරන එක. තෙල් හොඳින් රත් වෙන්න දෙන්න. ඊට පස්සේ මේකට මම සුදු ලුණු ඉගුරු සේර කරපිංචා ඒ ඔක්කොම එකතු කරගන්නවා. ඊට පස්සේ අපි මේක රන්වන් පාට වෙනකම් බැද ගන්න ඕනේ. ඒක අර අපිට බැදෙද්දී අර ඒ සුවඳ එනවානේ. හොඳට ඒක කර වෙන්න දෙන්නේ නැතුව මද ගින්දරේ ඒක හොඳට කලවම් කරලා බැද ගන්න. මේ මම සුදු ලුණු ටිකක් එකතු කරන්නේ. මම ඇත්තටම මේක මේ තනි අතින් ෂූට් කරන ගම අනිත් අතින් හදන්නේ. ඒකයි පොඩ්ඩක් සමහර තැන්වල වීඩියෝ එක ගැස්සෙනවා වගේ ඔයාලට පේනවා ඇත්තේ. මේක හොඳට මෙහෙම මික්ස් කරගන්න. ඊට පස්සේ අපි මේකට දානවා chicken curry powder මස් කරි 3-5 කියන්නේ. ඒක මේ ලුණු ටික පොඩක් පැත්තකට කරලා මස් කරි 3-5යි අපි මිරිස් කුඩුයි දාගන්න ඕනේ. අපි ඇත්තට මේ දෙක එහෙම බැදලා ගන්න. එතකොට අර chicken වල හොඳ රතු පාටට එන්න chicken curry එක අපිට ගන්න පුළුවන්. නිකන් මස් කරි 3-5 විතරක් දානකට වඩා මිරිස් කුඩුත් දැම්මහම ඒකේ හොඳ පෙනුමක් එනවා. ඉතින් මං කරන්නේ මේ දෙක එකටම දාලා පොඩ්ඩක් ඒකත් බැදෙන්න දෙනවා. කර කරගන්න එපා. එතකොට ඒක හරියන්නේ නැහැ. පොඩ්ඩක් තෙලේ එක අර එලෝල් ටිකත් එක්ක මික්ස් කරගන්න. ගොඩාක් මිරිස් කුඩු දාගන්න එපා. දෙකට එක අනුපාතය වගේ ඔයගොල්ලෝ දාගන්න. අර ගොඩක් මිරිස් රසට කන්න කැමති අයට තමා එහෙම හොඳ. එතකොට රතු පාට දෙනවනේ. ඊට පස්සේ මේ වගේ හොඳට මික්ස් කරගන්න. මේ ඔක්කොම මද ගින්දරේ කරගන්න. නැත්නම් මේක භාජනයට අල්ලනවා. මම chicken පොඩි කෑලි වලට කැපුවේ. එතකොට මට ලේසි කෙලින්ම කෑම එකට එකතු කරන්න. නැත්නම් මම ආයි පීසස් කඩන්න ඕනනේ. ඒ හින්දා මම ඕන සයිස් වලට ඒක කලින්ම කපා ගත්තා. ඊට පස්සේ මේක මේ වගේ පොඩ්ඩක් රත් වෙන්න දීලා මේ chicken ටික මේකට මම දා ගන්නවා. ඊට පස්සේ හොඳට මික්ස් කරන්න. මේක මුලින් වතුර දාලා හදන්න කලින් හොඳට මික්ස් කරලා අපි ටිකක් තෙල් වැඩියෙන් දාන්න ඕනේ. පොඩ්ඩක් ඒක ඒ තෙල් වලින්
කුක් වෙන්න දෙන්න. මේකට ඊට පස්සේ අපි දාන්න ඕනේ කොහොමත් අවශ්‍ය ප්‍රමාණයට ලුණු කුඩුයි ගම්මිරිස් කුඩු ටිකකුත් අපිට එකතු කරන්න පුළුවන්. ඊට පස්සේ ඒක අපිට කුක් වෙන්න දෙන්න තමයි තියෙන්නේ. ගොඩාක් එකතු කරගන්න පව ගොඩක් අවශ්‍ය නම් ගම්මිරිස් කුඩු එකතු කරගන්න නැතුව ඉන්නත් පුළුවන්. සැරට කන්න ආසයට ඉතින් අපිට පුළුවන් ගම්මිරිස් කුඩුත් දාන්න. ඊට පස්සේ හොඳට මික්ස් කරගන්න. ලුණු වැඩි කරගන්න එපා. අවශ්‍ය ප්‍රමාණයට දාන්න. මේක ඇත්තටම ඩිපෙන්ඩ් වෙන්නේ ඔයාලා හදන ප්‍රමාණයත් එක්ක. ඔයගොල්ලෝ ගන්න ප්‍රමාණයත් එක්ක. මේක දාලා හොඳට මික්ස් කරගන්න. පොඩ්ඩක් ඒක කුක් වෙන්න දීලා ඊට පස්සේ වතුර ටිකක් එකතු කරන්න. ඕගොල්ලෝ හොදි ගතියත් අපිට ඕනේනේ කොත්තු එකට. ඒ නිසා පොඩ වතුර දාලා ඒක හොඳට මික්ස් වෙන්න දීලා මම මේකේ චිකන් කෑලි ටික පෙඟෙන්න ප්‍රමාණයට දාගන්නයි. මොකද මට හොදිත් ඕනේ කොත්තු එකට දාන්න. ඒ නිසා ඊට පස්සේ ඒක හොඳට කුක් වෙන්න දෙන්න. මේ තියෙන්නේ මගේ chili paste එක. මේක ඇත්තටම මේ මම හදාගත් එකක් ගෙදරදීම. මගේ මීට කලින් වීඩියෝ එක තියෙන ඇත්තටම chili paste හදාගන්න හැටි. වැඩි වෙලාවක් ඇත්තටම යන්නේ නැහැ. ඔයගොල්ලෝ කඩෙන් ගන්න ඕනේ නැහැ. අනිවාර්යෙන් ගිහින් එක බලන්න ඒක හදන්නේ කොහොමද කියලා. ඉතින් දැන් අපි යන්නේ කොත්තු එක හදාගන්න අනෙක් වැඩ ටික කරගන්න. ඉතින් මම ලොකු පෑන් එකක් කරා. ඒකට බටර් ටිකකුත් දැම්මා. තෙල් ටිකකුත් දැම්මා. ඊට පස්සේ ඒක හොඳට පොඩ්ඩක් මික්ස් කරගන්න. ඒ දෙකම දැම්මහම මේ භාජනයට අල්ලන්නේ නැහැ. තෙල් ටිකකුයි ගොඩක් දාන්න යන්න එපා. ටිකක් දාලා ඊට පස්සේ දැන් මේ කොත්තු එකේ මික්ස්චර් එක හදාගන්න යන්නේ. ඒකට දාන්න ඔයගලන්ගේ ඉඟුරු සුදු ලුණු ඔයගලන්ගේ අර කලින් ටිකම දාන්න පුළුවන්. අපි චිකන් වලට යූස් කරමු. ඒ ටික දාලා සුදු ලුණු ඒ ඔක්කොම දාලා හොඳට රන්වන් පාට වෙනකම් බැදෙන්න දෙන්න. ගාන්ට සුවඳ එද්දී අපි දන්නවනේ ඒක හොඳට හැදිලා තියෙන්නේ. ඒක කර කරගන්න එපා. මේක හැදෙන අපි මේක හදා ගන්න අතරේ ඇත්තටම මේ චිකන් එක හැදෙන ගමන් තියෙන්නේ ආ පැත්තේ. මේ ටික හොඳට කවලම් කරගන්න. මම මේකට චිකන් කොත්තු කිව්වට චිකන් ඉදියාප්ප කොත්තු කිව්වට ඇත්තටම මම බිත්තරක් දානවා. බිත්තර දෙකක් දාගත්තා. ඒක මේ පෑන් එකේම කොනකට තමයි මම දැම්මේ. ඊට පස්සේ ඒක හිමීට මික්ස් කරනවා අනිත් ඒවත් එක්ක. ඔක්කොම එකපාර මේ මැදට දාන්න නෑ. එතකොට අර ලුණුත් එක්ක ඔක්කොම මික්ස් වෙනවනේ. ඒක පොඩ ලුණුත් එක්ක මික්ස් කරගත්තාම හරි. පිටර චූටියට මේ පොඩ්ඩක් එක කඩා ගන්න මේ තියෙන චිකන් එක හැදෙන ගමන් ඒක තියෙන්නේ. ඒක අතරින් පතර කොහොමත් උගලෝ කලවම් කරන්න. හරි දැන් මේකටම ආයි මම බටර් ටිකක් ඇඩ් කරගත්තා. ඒ කැරට් ටික දාගන්න. කැරට් මම ග්‍රේට් කරා. ඔයගොල්ලෝ කැමති විදිහට ග්‍රේට් කරගන්න. සමහර ග්‍රේට් ගන්න කැමති නැත්නම් කපලා ගන්න කැමති විදිහට. සමහර වාසනය ලොකු කෑලි කන්න මේ කෑම එකේ ෆ්‍රයිඩ් රයිස් වගේ දෙයක් ගත්තා. එයාලාස පොඩියට තියනවාට ඉතින් මම පොඩියට ග්‍රේට් කරන් තියෙන්නේ. ඊට පස්සේ ඒකත් මේ ටිකත් එක්ක මික්ස් කරගන්න. මේකට
ලීක්ස් දාන්න යන්න එපා. පොඩ්ඩක් දාගන්න. මොකද අපි මේ ඒක තැම්බෙද්දී ඒක අර තියෙන ලස්සන කොළ පාට ගතිය නැති වෙනවා. ඒතකොට යාට තැම්බිලා වගේ. කොහොමත් කැරට් ගොඩක් මේකේ කුක් කරගන්න එපා. මද ගින්නේ පොඩ්ඩක් හදාගත්තාම හරි. ඉතින් දැන් හරි. දැන් මම මේ පේස්ට් එකට දානවා මං හදාද චිලි පේස්ට් එකනොත් කොටසක්. මේක නැත්නම් අපිට ගින්දර ඔෆ් කරලා කරන්න පුළුවන් ලිපේ. ඊට පස්සේ චිකන් එකත් කුක් කරලා තියෙන්නේ. ඒකෙන් හොදි ටිකක් මම දාගන්නවා ග්‍රේවි ටිකක්. ඊට පස්සේ ටික ටික තමා ඉන්දියාප්ප මේකට එකතු කරලා මික්ස් කරගන්නේ. ඇත්තට මේක ඉන්දියාප්ප පොඩ්ඩක් පොඩියට කඩා ගන්න අතින් ෆුල් ඉන්දියාප්පේ දාන්න එපා. අනිත් එක තමයි ඉන්දියාප්පත් තියෙනනේ කුරක්කම් පිටි වලින් හදන ඉන්දියාප්ප නැත්නම් නෝමල් අපි ගන්න ඉන්දියාප්ප කුරක්කම් ඒවා සමහරලාට අර ඇලෙන ගතිය තියෙන හින්දා හාල් පිටි ඒවා ඒක පොඩ්ඩක් ඔයාලා බලලා ගන්න. මගේ නැතරම් මේකේ ජාති දෙකකින්ම තියෙනවා. පොඩ දාන්න. උගන්ගේ භාජනයේ ලොකුයි නම් අවුලක් නැහැ. පොඩ දාලා ටික ටික කලවම් කරන්න නැත්නම් හරියට අපිට මික්ස් වෙන්නේ නැහනේ. මම දැන් මෙතන මේ චිකන් පීසස් දාගෙන නෑ මේකට. ග්‍රේවි ටිකක් විතරයි. මාතර මේ චිලි පේස්ට් ඔක්කොම හැදුවේ මේ ඉන්දියාප්ප කොත්තු එකටම දාන්න නෙවෙයි. ඒක නිකන් කන්නත් පුළුවන් මේ කොත්තු එකත් එක්කම මික්ස් කරන්න නැතුව. එහෙම. ඉතින් ඊට පස්සේ මම දාගන්නවා චිකන් කෑලි ටිකක්. ඊට පස්සේ ඒක හොඳට මික්ස් කරගන්නවා. ඒක ඇතරම ඔයගොල්ලෝ ගින්දර ඒ කියන්නේ මේ ගෑස් එක ඔෆ් කරලා කරන්න එමිෂෝ එකක් නෑ. දැන් තමයි මම දැම්මේ ලීක්ස්. එතකොට මොකද ඒකේ ෆ්‍රෙෂ් ගතිය තියෙනවා. නැත්තම් මේ තැම්බෙනවා වගේ වෙනවා. අදන ෆ්‍රයිඩ් රයිස් හදද්දී උනත් එහෙම ඕනේ නැහැ. ඔයගොල්ලෝ බතේ රස්නෙන් තියෙද්දි කොහොමත් ලීක්ස් ඇඩ් කරන්න එපා. ඒක ඔයගොල්ලෝ බත නිවුනට පස්සේ ඒ වගේ ඇඩ් කරන්න පස්සේ. දැන් මේකෙත් මම අන්තිමට තමා මේ ඇඩ් කරන්නේ. ඉතින් මෙන්න මෙහෙම තමයි මගේ ඉන්දියාප්ප කොත්තු එක හැදුනේ. මම හිතනවා ඔයාලා මේක ගොඩක් ආසයි කියලා. ඔයාලා try කරලා බලන්න අනිවාර්යෙන්ම. හරිම ලේසියෙන් හදා ගන්න පුළුවන්. ලොකු දෙයක් නෑ. හරිම රසයි. ඉතින් ඕගොල්ලෝ මේක අනිවාර්යෙන් try කරන්න. මගේ කලින් කොත්තු වීඩියෝ එකකුත් ඇති චිකන් කොත්තු වීඩියෝ එක. ඒකත් බලන්න. ඉතින් අද වීඩියෝ එක මෙතනින් ඉවරයි. මම හිතනවා ඔයාලා මේ වීඩියෝ එකට ගොඩක් ආස වෙන්නේ නැති කියලා. මම කලින් කරපු වීඩියෝ එකකුත් තියෙනවා කොහොමද චිකන් කොත්තු ඉක්මනින්ම ගෙදරදී හදාගන්නේ කියලා රසට. ඉතින් මම මේ වීඩියෝ එකත් පින් කරන්නම්. ඔයාලා බැලුවේ නැත්නම් අනිවාර්යෙන් බලන්න. තාම මගේ YouTube channel එක subscribe කරලා නැත්නම් අනිවාර්යෙන් subscribe කරන්න. ඔයාලට interesting videos ඉස්සරහටත් මම තව ගේන්න ඉන්නවා. So thanks for watching. Bye.